ආයිබෝවන් අපි අද රස නිවසින් ඔබට හරි රසයට chili paste හදාගන්න අයුරු කියලා දෙන්න යන්නේ. පළමුවෙන්ම අවශ්‍ය දේවල් බලමු. කෑලි මිරිස් 100ක්, කපාගත් දීලුණු 100ක්, සෝදා බිස්නට් ඉස්සන් ග්‍රෑම් 100ක්, සුදුලුණු ග්‍රෑම් 50ක්, ඉඟුරු ග්‍රෑම් 25ක්, සීනි ග්‍රෑම් 25ක්, ලුණු අවශ්‍ය ප්‍රමාණයට, එළවලු තෙල් අවශ්‍ය ප්‍රමාණයට. පළමුව භාජනයක් ලිප තබා ඒට තෙල් දමා තෙල් රත් වූ පසු ඉඳුරු සුදුලුණු දීලුණු පිරිසිදු කරගත් කිස්සන් ටික සියල්ලම දමා මෙසේ හොඳින් බැද ගන්න. දැන් ඔබට පේනවා ඇති ඉස්සන් ලුණු ඉඟුරු සුදුලුණු මිශ්‍රණය රන්වන් පාටින් හොඳට බැදිලා තිනවා. දැන් අපි මේ මිශ්‍රණය ඊළඟට මෙසේ බ්ලෙන්ඩර් කරගන්නවා. ඉන්පසු වෙනත් භාජනයක් ගෙන තෙල් ටික තබා තෙල් රත් වූ පසු කෑලි මිරිස් 100 එයට දමන්න. මෙසේ කෑලි මිරිස් ටිකක් රත් වේදෙනකොට එයට සීනි එකතු කරන්න. එයටම ලුණු එකතු කර මද ගින්දරේ කලවම් කරන්න. මද ගින්දරේ සියල්ල කලවම් කර ඊට පසු කලින් සකදාගත් බ්ලෙන්ඩර් කරගත් මිශ්‍රණයක් එයටම එකතු කරන්න. ඉස්සන් සුදුලුණු මිශ්‍රණය මේට එකතු කරන්න. දැන් හොඳින් කලවම් කරන්න. සියල්ල හොඳින්ම කලවම් කරලා ලිප මද ගින්දරින් තබා ගන්න. මේ තියෙන්නේ අද අපි රස නිවසින් සෑදූ chili paste.